Hello හැමෝටම ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා කියලා හිතනවා. Spoken English Sri Lanka YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අද අරගෙන ආවා Daily Mirror newspaper එකේ article එකක්. article එකේ heading එක Court orders CID not to arrest Pastor Jerome but record statement. Court orders CID not to arrest Pastor Jerome but record statement. Court කියන්නේ උසාවිය, අධිකරණය. order කියනවා අනුපිළිවෙල කියන noun එක, විධානය කියන අනකිරීම කියන noun එක වශයෙන් උත් පාවිච්චි කරනවා. දැන් මෙතන පාවිච්චි වෙන්නේ verb එක වශයෙන්. order කියන්නේ අනකරනවා, විධාන කරනවා. court orders කියන්නේ court කියන්නේ ඒක වචනයක් හින්දා, අධිකරණය කියන්නේ ඒක වචනයක් හින්දා order කියන එක අගට s අකුරක් එකතු වෙනවා simple present tense එකෙන් තියෙන නිසා. එතකොට අධිකරණය අනකරනවා, අධිකරණය විධාන කරනවා. CID කියන්නේ criminal investigation division කියන abbreviation එකේ වචන තුන. criminal කියන්නේ අපරාධ, crime කියන්නේ අපරාධය, criminal කියන්නේ අපරාධමය, අපරාධ. investigate කියන්නේ විමර්ශනය කරනවා, investigation කියන්නේ විමර්ශනය, පරීක්ෂණය. අපරාධ පරීක්ෂණ. department කියන්නේ දෙපාර්තමේන්තුව. criminal investigation department කියන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව. not to arrest සිදු කරන්න යමක් සිදු කරන්න එපා. not to කියන්නේ අපිට ඉස්සරහා කියන වාක්‍යයේ ඉස්සරහා කියන verb එක නෙගටිව් කරලා තියෙනවා එසේ කරන්නට එපා කියලා. එතකොට not to arrest කියන්නේ අත්අඩංගුවට ගන්නවා. not to arrest කියන්නේ අත්අඩංගුවට නොගන්නට, අත්අඩංගුවට නොගන්න. pastor කියන්නේ දේවගතිවරයා කතෝලික ආගමේ. Jerome කියන දේවගතිවරයව අත්අඩංගුවට ගන්න එපා කියලා. but කියන්නේ නමුත්, එහෙත් කියන අර්ථය. record මෙතන බලන්න පොඩ්ඩක්. record සහ record කියලා වචන දෙකක් තියෙනවා. එකම ස්පෙලිං. සටහන, පටිගත කළ තැටිය, ලේඛනය කියන නාමපදය record කියන්නේ පටිගත කරනවා, සටහන් කරගන්නවා කියන verb එක. දැන් මෙතන යෙදিলা තියෙන්නේ පටිගත කරනවා, සටහන් කරගන්නවා කියන verb එක. එතකොට record statement සටහන් කරගන්න. state කියන්නේ ප්‍රකාශ කරනවා, statement කියන්නේ ප්‍රකාශය, ප්‍රකාශයක් සටහන් කරගන්නට කියලා. සම්පූර්ණ තේරුම heading එකේ court orders අධිකරණය විධාන කරනවා. CID criminal investigation department එකට, අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට not to arrest අත්අඩංගුවට ගන්නට එපා Pastor Jerome දේවගති ජෙරම්ව, එහෙත් but record සටහන් කරගන්න statement ප්‍රකාශයක්. බලන්න sub heading එකක් තියෙනවා bullet එකක් එක්ක. CID has already commenced investigations against Pastor Jerome for allegedly insulting other religions. CID has already commenced investigations against Pastor Jerome for allegedly insulting other religions. CID Criminal Investigation Department අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව has already commenced. මෙතන තියෙන්නේ present perfect වාක්‍යයක්. already කියන්නේ දැනටමත්, ඒ වන විටත්. commence කියන්නේ ආරම්භ කරනවා, පටන් ගන්නවා. commenced කියන past tense එක යෙදුනොත් ආරම්භ කළා, පටන් ගත්තා. commenced කියන past participle එක යෙදුනොත් ආරම්භ කරලා, පටන් අරගෙන. has already commenced කියලා present perfect වාක්‍යයක්. ඒ නිසා past participle එක add වෙන්නේ verb එකේ. එතකොට has already commenced කියන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දැනටමත් already commenced ආරම්භ කරලා, පටන් අරගෙන තියෙනවා. investigation කියන්නේ investigate කියන්නේ පරීක්ෂණ කරනවා. investigation කියන්නේ පරීක්ෂණ.
investigations කියන්නේ බහුවචන පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා. against කියන්නේ විරුද්ධව එරෙහිව. pastor දේවගතිවරයා. ජෙරම් කියන දේවගතිවරයාට එරෙහිව දැනටමත් CID එක පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා. for කියන්නේ සඳහා. allege කියන්නේ චෝදනා කරනවා, චෝදනා ලබනවා. alleged කියන්නේ චෝදනා ලැබුවා. allegedly කියන්නේ චෝදිත ලෙස. insult කියන්නේ අවමන් කරනවා, නින්දා කරනවා. insulting කියන්නේ අවමන් කිරීම, නින්දා කිරීම කියන gerund එක. insulting අවමන් කිරීම. other කියන්නේ අනෙක්, වෙනත් කියන අර්ථය. religion කියන්නේ ආගම, religions කියන්නේ ආගම්. අනෙක් ආගම් වලට නින්දා කිරීම. සබ්හෙඩින්ගේ සම්පූර්ණ තේරුම. CID has already commenced investigations. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දැනටමත් පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා against Pastor Jeromට දේවගති ජෙරම්ට විරුද්ධව for allegedly insulting other religions. චෝදිත ලෙස අනෙක් ආගම් වලට අපහාස කිරීම සඳහා. ආටිකල් එක කියවමු. The Court of Appeal yesterday issued an order directing the Criminal Investigation Department CID not to arrest Pastor Jerome Fernando on his arrival at the airport or anywhere in connection with his controversial Sunday sermon. The court directed Pastor Jerome to make a statement to the CID within 48 hours of his arrival. The Court of Appeal yesterday issued an order directing the Criminal Investigation Department CID not to arrest Pastor Jerome Fernando on his arrival at the airport or anywhere in connection with his controversial Sunday sermon. The court directed Pastor Jerome to make a statement to the CID within 48 hours of his arrival. Word by word තේරුම ගමු. The court කියන්නේ අධිකරණය. of appeal. of කියන්නේ ඒ ගැන, ඒ පිළිබඳව. of appeal කියන්නේ අභියාචනා කරනවා, කන්නලව්ව කියන noun එක සහ verb එක විදියට මේ දෙනවා. අභියාචනය කියලා noun එක වශයෙන්, අභියාචනා කරනවා කියලා verb එක වශයෙන්. එතකොට Court of Appeal කියන්නේ අභියාචනය, of කියන්නේ ගැන, අධිකරණය කියන්නේ අභියාචනා අධිකරණය. The Court of Appeal අභියාචනා අධිකරණය yesterday ඊයේ issue කියන්නේ නිකුත් කරනවා. issued කියන past tense එකේ යෙදුනොත් නිකුත් කළා. issued කියන past participle එකේ යෙදුනොත් නිකුත් කරලා. දැන් මෙතන තියෙන්නේ simple past tense එකෙන් yesterday issued ඊයේ දින නිකුත් කළා an order කියන්නේ අනුපිළිවෙල කියලා noun එක වශයෙන්, විධානය කියන noun එක වශයෙන්. order කියනවා විධාන කරනවා, අන කරනවටත් verb එක වශයෙන්. දැන් මෙතන ඉදිරියට තියෙන්නේ noun එක වශයෙන් විධානය an order විධානයක්, අන කිරීමක්. an order. directing direct කියන්න පුළුවන්, මේක direct කියන්න පුළුවන්. direct කියන්නේ අන කරනවා, යොමු කරනවා, මෙහෙවනවා. directing කියන gerund එක වශයෙන් use වුණොත් යොමු කිරීම, මෙහෙයවීම කියන පදේ නම. directing කියන continuous form එක use වුණොත් අන කරමින්, මෙහෙයවමින් කියන අර්ථය එනවා. දැන් මෙතන යෙදෙන්නේ directing යොමු කරමින්, යොදවමින්, මෙහෙයවමින් කියන අර්ථය. එතකොට an order අන කිරීමක්, විධානයක්. directing මෙහෙයවමින්, යොමු කරමින් කියන අර්ථය දැන් දුන්නා මෙතන continuous විදියට. The Criminal Investigation Department යොමු කරමින්, අපරාධ criminal investigation පරීක්ෂණ department දෙපාර්තමේන්තුව. not to arrest
අත්අඩංගුවට arrest නොගන්නට not to arrest pastor ජෙරම් ෆර්නාන්දු දේවගති ජෙරම් ෆර්නාන්දුව on his arrival on කියන්නේ ඒකේ ඒක උඩ එතෙන්දී කියන අර්ථය on his කියන්නේ he කියන්නේ ඔහු his කියන්නේ ඔහුගේ him කියන්නේ ඔහුට ඔහුව දැන් මෙතන තියෙන්නේ his කියන්නේ ඔහුගේ arrive කියන්නේ පැමිණෙනවා arrival කියන්නේ පැමිණීම his arrival කියන්නේ ඔහුගේ පැමිණීම on his arrival කියන්නේ ඔහුගේ පැමිණීමේදී at the airport at කියන්නේ වෙලාවක් ස්ථානයක් නිශ්චිතව දක්වන නිපාත පදය at the airport කියන්නේ ගුවන් තොටුපොළ at the airport කියන්නේ ගුවන් තොටුපොළේදී o කියන්නේ එක්කෝ නැත්නම් හෝ කියන පදය එතකොට එක්කෝ anywhere කියන්නේ කොහේදී හෝ කොතනකදී හෝ උනත් or anywhere හෝ කොහේදී උනත් in connection with කියන්නේ phrase එකක් සම්පූර්ණ phrase එක සම්බන්ධයෙන් යමක් සම්බන්ධයෙන් ඒ ගැන කියන with in connection with his කියන්නේ ඔහුගේ controversial කියන්නේ මතභේදාත්මක විවාදාත්මක ඔහුගේ මතභේදාත්මක විවාදකාරී Sunday කියන්නේ ඉරිදා sermon කියන්නේ දේශනය බණ කීම බණ දේශනය දේශනාව එතකොට Sunday sermon කියන්නේ ඉරුදින දේශනය the court කියන්නේ අධිකරණය උසාවිය directed යොමු කළා මෙහෙව්වා directed past tense එක pastor කියන්නේ දේවගති ජෙරම්ට to කියන්නේ කරන්නට make කියන්නේ හදනවා යමක් සිදු කරනවා කියන අර්ථයත් make කියන එකෙන් යෙදෙනවා යමක් හදනවා යමක් සිදු කරනවා make සිදු කරන්න to make සිදු කරන්නට a statement ප්‍රකාශයක් සිදු කරන්නට statement ප්‍රකාශය a statement ප්‍රකාශයක් සිදු කරන්නට to වෙතට කියන අර්ථය to the CID අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට within කියන්නේ ඇතුළත 48ක් hour කියන්නේ පැයක් hours කියන්නේ පැය 48 hours කියන්නේ පැය 48ක් within 48 hours කියන්නේ පැය 48ක් ඇතුළත of කියන්නේ ගැන ඒකේ කියන අර්ථය of his arrival his කියන්නේ ඔහුගේ arrival කියන්නේ පැමිණීම ඔහුගේ පැමිණීමෙන් පැය 48ක් ඇතුළත සම්පූර්ණ ආටිකල් එකේ තේරුම the court of appeal අභියාචනා අධිකරණය yesterday ඊයේ issued නිකුත් කළා an order නියෝගයක් directing මෙහෙයවමින් යොමු කරමින් the criminal investigation department අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව not to arrest අත්අඩංගුවට නොගන්නට pastor ජෙරම් දේවගති ජෙරම් ෆර්නාන්දුව on his arrival ඔහුගේ පැමිණීමේදී at the airport ගුවන් තොටුපොළේදී ඔහුගේ පැමිණීමේදී or anywhere in connection with his controversial Sunday sermon or anywhere වෙන කොහේදී හෝ in connection with සම්බන්ධයෙන් ඔහුගේ controversial මතභේදාත්මක Sunday ඉරුදින දේශනය සම්බන්ධව වෙන කොහේදීවත් අත්අඩංගුවට ගන්න එපා කියලා. The court උසාවිය අධිකරණය directed මෙහෙව්වා යොමු කළා to දේවගති ජෙරම්ට pastor ජෙරම් to make a statement ප්‍රකාශයක් නිකුත් කරන්නට to the CID අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට within 48 hours of his arrival ඔහුගේ පැමිණීමෙන් පැය 48ක් ඇතුළත. අදත් ඔයගන්ට වටිනා පාඩමක් කරගෙන ආවා. හොඳයි නම් ලයික් එකක් දාගෙන යන්න, කමෙන්ට් කරගෙන යන්න. ගොඩක් ස්තුතියි දරුවනේ ඔයගලන්ට. Thank you very much children. Goodbye.